ආයුබෝවන් දරුවනේ අද අප තුන්වන වතාවටත් හමුවන්නේ 11 ශ්‍රේණිය ඉලෙක්ට්‍රොනික විද්‍යාව ඒකකය පිළිබඳව සාකච්ඡා කරන්න. ඔබට මතක ඇති මීට කලින් වැඩසටහන්වලදී අපි ඉලෙක්ට්‍රොනික විද්‍යාව පිළිබඳ මූලික හැඳින්වීමක් සිදු කළා. අද දින අපි සාකච්ඡා කරන්නේ ඉලෙක්ට්‍රොනික විද්‍යාවේ විශාලතම පෙරළිය සිදු කළ ට්‍රාන්සිස්ටරය පිළිබඳවයි. ඉලෙක්ට්‍රොනික විද්‍යාවේ ලොකුම නැම්මක් ඇති කළ උපාංගය ලෙස ට්‍රාන්සිස්ටරය හඳුන්වන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගුවන්විදුලි යන්ත්‍ර තිබ්බා ට්‍රාන්සිස්ටරය සොයා ගැනීමටත් පෙර. එය විශාල ගුවන්විදුලි යන්ත්‍රයක්. විශාල කෝෂයකින් විදුලිය සපයන විට ක්‍රියාත්මක වන්නේ දිග ඒරිය එක භාවිතා කරන විට යොදා ගන්න වෙනවා. කොහොමුණත් ඒ අපහසුතා සියල්ලක්ම මග ඇරලා දැන් කුඩා පොකට් රේඩියෝ නැත්නම් ජංගම දුරකථනයක් වැනි දේක පවා මේ ගුවන් විදුලි යන්ත්‍රය පවත්වාගෙන යන්න පුළුවන්. ඒ තරම් කුඩායි. ඒකට හේතුව තමයි කුඩා උපාංගයක් නිපදවීම ඉතාමත්ම කාර්යක්ෂම. මේ කාර්යක්ෂම කුඩා උපාංගය තමයි ට්‍රාන්සිස්ටරය. ට්‍රාන්සිස්ටරය කියන්නේ අප මෙතෙක් කතා කළ ඩයෝඩ් දෙකක එකතුවක්. අපි මෙතෙක් කතා කළේ PN සංදි හෙවත් ඩයෝඩ් පිළිබඳව. මෙවැනි PN සංදි දෙකක් සම්බන්ධ කිරීම තුළින් තමයි ට්‍රාන්සිස්ටරය නිපදවලා තියෙන්නේ. ඔබ මේ දකින ට්‍රාන්සිස්ටරය එක් ප්‍රදේශයක N ඊගාවට P නැවතත් N. මේක NPN ආකාරයට සම්බන්ධ වූ අවස්ථාවක්. තවත් එක් ආකාරයයි තියෙන සම්බන්ධ කළ හැකි ඒ PNP කියන ආකාරය. මෙම ට්‍රාන්සිස්ටරය පිළිබඳව අපි සොයා බැලීමට පෙර මෙහි වැදගත්කම වටහා ගත යුතුයි. මෙය අපූර්ව නිර්මාණයක්. ඉලෙක්ට්‍රොනික විද්‍යාවේ මෙතෙක් සිදු වූ හොඳම සොයා ගැනීමක් ලෙස සලකන්න පුළුවන්. ඒ ගෞරවය හිමිවන්නේ විලියම් ෂොක්ලි, වෝල්ටර් බ්‍රැටන්, ජෝන් බර්ඩින් කියන විද්‍යාඥයෝ. ඇමරිකානු සහ චීන විද්‍යාඥයෝ එක්කෙනෙක් ඉන්නවා මෙතන. ට්‍රාන්සිස්ටරය සොයා ගැනීම සිද්ධ වුණේ 1947. මෙහි වැඩි දියුණුවත් සමගම කාර්යක්ෂමතාවත් සමගම ලැබෙන ප්‍රයෝජනයත් සමග වටිනාකම තේරුම් ගැනීමෙන් පසු 1956 දී හොඳම සොයා ගැනීම යටතේ නොබෙල් සම්මානය මෙම විද්‍යාඥයන් තුන්දෙනාට ලැබුණා. මේ ට්‍රාන්සිස්ටරයේ අග්‍ර තුනක් පවතිනවා. මේ අග්‍ර තුන අපි හඳුන්වනවා සංග්‍රාහකය, විමෝචකය සහ පාදම කියලා. සංග්‍රාහකය කියන්නේ විදුලිය ලබා ගන්නා අග්‍රය. විමෝචකය කියන්නේ විදුලිය ලබා දෙන අග්‍රය. මේ දෙන්නා සම්බන්ධ කරන්නේ පාදකය නැත්නම් පාදම මගින්. සංග්‍රාහකය ඉංග්‍රීසියෙන් හඳුන්වනවා කලෙක්ටර්. C කියලා සංකේතවත් කරනවා. විමෝචකය හඳුන්වනවා එමිටර්. E කියලා සංකේතවත් කරනවා. පාදකය බේස් B කියලා සංකේතවත් කරනවා. මේ ආකාරයට ට්‍රාන්සිස්ටරයක අග්‍ර තුනයි. මොනවද මේ අග්‍ර තුන? කලෙක්ටර්, එමිටර්, බේස්. අපි දන්නවා PN සංදි සම්බන්ධ කරාම ආකාර දෙකක උපාංග ලැබෙනවා. එකක් NPN ආකාරය, අනිත් එක PNP කියන ආකාරය.
NPN ට්‍රාන්සිස්ටරය එකක් PNP ට්‍රාන්සිස්ටරයේ අනිත් එක. මෙම් ට්‍රාන්සිස්ටරය වල එමිටර් කලෙක්ටර් කියන අග්‍ර දෙපස පවතිනවා. බේස් මැද පවතිනවා. දෙකටම පොදුයි. අපි තවදුරටත් මේ පිළිබඳව සොයා බලමු. එහි ව්‍යුහය ඉහළ රූපයෙන් දැක්වෙන අතර සංකේත පහළ රූප වලින් දැක්වෙනවා. ඔබට පේනවා මුලින් තියෙන්නේ NPN ට්‍රාන්සිස්ටරය. NPN ට්‍රාන්සිස්ටරයේ සංකේතය දිහා හොඳින් බලන්න. NPN ට්‍රාන්සිස්ටරයේ E හිස එමිටර් එක දක්වලා තියෙන්නේ ට්‍රාන්සිස්ටරයෙන් පිටතට. ඒ කියන්නේ එයා ධාරාව නිකුත් කරනවා. විමෝචකය විමෝචනය කරන්නේ එයා. PNP ට්‍රාන්සිස්ටරේ E හිස දක්වලා තියෙන්නේ ට්‍රාන්සිස්ටරයේ තුලට. එයා ධාරාව ලබා ගන්නවා. සංග්‍රහණය කරනවා. ධාරාව ලබා ගන්නේ ට්‍රාන්සිස්ටරයේ තුලට. දෙදෙනා සම්බන්ධ කරන්නේ මැද පිහිටි බේස් පාදකය මගින්. NPN සහ PNP කියන ට්‍රාන්සිස්ටර් වල ව්‍යුහය සහ සංකේත තමයි මේ දැක්වෙන්නේ. තවත් එම පැහැදිලි කිරීමම කරන්න පුළුවන්. මෙයත් පැහැදිලි රූප සටහනක් නිසා අපි මතක් විමසා බලමු. C collector, B base, E emitter. E එක E හිස එළියට. එහෙනම් එයා NPN. අනෙක් ට්‍රාන්සිස්ටරේ E හිස එමිටර් ඇතුළට. එහෙනම් එයා PNP. දැන් මේ කලෙක්ටර් එමිටර් බේස් ඕනෑම ට්‍රාන්සිස්ටරයක පැවතුනාට ව්‍යුහය තුලින් බේස් මැද අග්‍රය ලෙස දැක්ුවාට ඇත්ත වශයෙන්ම එය එසේ වෙන්නේ නැහැ. ට්‍රාන්සිස්ටර් වර්ගය අනුව මේ අග්‍ර වෙනස් වෙනවා. බේස් එක මැද පවතිනවා කියලා සම්මතයක් නැහැ. මේ නිසා ට්‍රාන්සිස්ටරයේ වර්ගය අනුව මෙම අග්‍ර හඳුනා ගැනීම අපි පසුවට කල් තබමු. ඒ පිළිබඳ ඔබට අවශ්‍යතාවයක් නම් සොයා ගන්න පුළුවන්. කෙසේ වෙතත් මේ බේස් ඒ කියන්නේ පාදම ඊටම වැදගත් වෙනවා. මේ ට්‍රාන්සිස්ටරයේ රූපය සමග සංකේතයක් පෙන්වනවා බේස් කෙනක ස්විච් එකක් විදියට. ඒ කියන්නේ මේ පාදම ධාරාවක් නොගලයි නම් මේ ට්‍රාන්සිස්ටරේ ක්‍රියාකාරී වෙන්නේ අක්‍රිය. හරියට ජල ධාරාවක් ගලා යන නල පද්ධතියක් වගේ. ජලයේ සැපයන ප්‍රභවයක් තියෙනවා. අපි හිතමු ඉහළ තියෙන ප්‍රභවයකින් ජලය ගලාගෙන එනවා. මෙය පහළට වැగిරෙන්න ඕන. නමුත් කරාමයක් මෙව නල පද්ධතියට සවි කරලා තියෙනම් මේ කරාමයට පුළුවන් මේ ජලය ගමන් කිරීම පාලනය කරන්න. කරාමයේ ගේට් එකක්. කරාමයේ ඇරියොත් ජලය ගමන් කරනවා. කරාමයේ වැස්සුවොත් ජලය ගමන් කරන්නේ නැහැ. ඒ වගේ දෙයක් තමයි ට්‍රාන්සිස්ටරයක අග්‍ර. ඒ කියන්නේ කලෙක්ටර් එක ජල සැපයුම, එමිටර් එක ජලය ලබා ගැනීම, බේස් එක කරාම. ඔය වගේ ට්‍රාන්සිස්ටරයේ අග්‍ර තුනේ ක්‍රියාකාරීත්වය දක්වනවා. ජලය නෙවෙයි ට්‍රාන්සිස්ටරේ ගමන් කරන්නේ විදුලිය. එසේ විදුලිය ගමන් කරද්දී ට්‍රාන්සිස්ටරයේ සහිත පරිපථය අපිට මෙහෙම දක්වන්න පුළුවන්. මෙහි ධාරා
තුනක් අපිට හඳුනා ගන්න පුළුවන්. ප්‍රධාන ධාරාව නිකුත් කරනවා එමිටර් එකෙන්. ඒ ධාරාව විශාල ධාරාවක් IE ධාරාව. එම ධාරාව ට්‍රාන්සිස්ටරයේ තුලට ලබා ගන්නවා. අපි එම අග්‍රය සංග්‍රාහකය කියලා හඳුන්වනවා. කලෙක්ටර් ඒ කියන්නේ IC. නමුත් මේ ධාරා සම්බන්ධය ඇති වෙන්නේ IB කියන කුඩා ධාරාව පවතිනම් පමණයි. IB කුඩා ධාරාවෙන් මෙහි කලෙක්ටර් එමිටර් සම්බන්ධ වුණොත් පමණයි විදුලි ධාරාව ගමන් කරන්නේ. ඒ වගේමයි මේ IB ධාරාව සහිත පරිපථ කොටස මෙහි ප්‍රධාන පරිපථය කියලා හඳුන්වනවා. IC IE ධාරා ගමන් කරන පරිපථ කොටස ප්‍රතිදාන පරිපථය කියලා හඳුන්වනවා. ට්‍රාන්සිස්ටරයක අග්‍ර සම්බන්ධ කරාම විදුලි ගමන සිදුවන ආකාරය මේ රූප සටහන් දෙකෙන් දැක්වෙනවා. මුලින් දැක්වෙන්නේ PNP ට්‍රාන්සිස්ටරයක්. PNP ට්‍රාන්සිස්ටරයක E ඒ කියන්නේ එමිටර් ඒ කියන්නේ විමෝචකයේ සිට C කලෙක්ටර් දක්වා විදුලි ධාරාව ට්‍රාන්සිස්ටරය හරහා ගමන් කරනවා. ඒ සඳහා එමිටර් අග්‍රයට ධන විදුලියක් ලබා දිය යුතුයි. NPN ට්‍රාන්සිස්ටරයක කලෙක්ටර් සිට එමිටර් දක්වා විදුලි ධාරාවක් සන්නයනය වෙනවා. ඒ සඳහා මෙහි එමිටර් අග්‍රයට ඍණ විදුලිය සැපිය යුතුයි. මෙම විදුලි ගමන සිද්ධ වන්නේ ප්‍රධාන පරිපථයේ සක්‍රිය නම් පමණයි. ඒ කියන්නේ IB ධාරාව ප්‍රමාණවත් නම් පමණයි. මේ තියෙන්නේ ට්‍රාන්සිස්ටර් දෙකට IB ධාරාව සපයන අවස්ථා. NPN ට්‍රාන්සිස්ටරයක් ගත්තම එහි කලෙක්ටර් බේස් එමිටර් මෙහි දැක්වෙනවා. ඒ අනුව ප්‍රධාන පරිපථය සහ ප්‍රතිදාන පරිපථය සංකේත මගින් මුළු රූපය දැක්වෙනවා. ට්‍රාන්සිස්ටරයේ ව්‍යුහය සමග සම්බන්ධ කරපු රූපයක් දෙවනුව දැක්වෙනවා. ප්‍රධාන පරිපථය IB ධාරාවට සම්බන්ධ පරිපථය, ප්‍රතිදාන පරිපථය IC IE කියන ධාරා ගමන් කරන පරිපථය. යම්කිසි විදියකින් IB ධාරාවක් නොමැතිව අනිත් පරිපථය පමණක් පවතී නම් එහිදී කිසිදු විදුලි ගමනක් සිදුවන්නේ නැහැ. ඒ කියන්නේ ප්‍රධාන පරිපථය මගින් තමයි ප්‍රතිදාන පරිපථය සක්‍රිය කරන්නේ. ප්‍රධාන පරිපථය ඒ කියන්නේ ඉන්පුට්, ප්‍රතිදාන පරිපථය ඒ කියන්නේ අවුට්පුට්. මේ දෙකේ සම්බන්ධය රඳා පවතින්නේ IB ධාරාව මත. මේ තියෙන්නේ එවැනි අවස්ථාවක්. ඔබට පේනවා මේ NPN ට්‍රාන්සිස්ටරයක්. NPN ට්‍රාන්සිස්ටරයක කෝෂයක ධනාග්‍රය සම්බන්ධ කරපු ආකාරයක් ඔබට බලා ගන්න පුළුවනි. කුමන අග්‍රයකටද? සංග්‍රාහක අග්‍රයට, කලෙක්ටරයට. ඍණ අග්‍රය සම්බන්ධ කරන්නේ එමිටර් අග්‍රයට. කුඩා ධාරාවක් පමණක් ප්‍රමාණවත් IB ධාරාව සඳහා ප්‍රධාන පරිපථය සකස් කරපු ආකාරය ඔබට එක බලා ගන්න පුළුවන්.
මේ තියෙන්නේ IC IE ධාරා සම්බන්ධ වීම. මේ සම්බන්ධය ආරම්භ වෙන්න නම් IB ධාරාවක් තිබිය යුතුයි. ඒ අනුව ප්‍රධාන පරිපථය ඉන්පුට්, ප්‍රතිධාන පරිපථය අවුට්පුට්, ප්‍රධාන පරිපථය පෙර නැඹුරු වීම සහ ප්‍රතිධාන පරිපථය පසු නැඹුරු වීම මගින් ට්‍රාන්සිස්ටරයක් ක්‍රියාත්මක වෙනවා. ඔබට ඒ වඩාත් පැහැදිලිව මේන් බලා ගන්න පුළුවන්. මේ අනුව IB ධාරාව ඉතා වැදගත්. ඒ නොමැතිනම් ට්‍රාන්සිස්ටරයක් ක්‍රියයි. ඒ නිසා අපි හඳුන්වනවා ප්‍රධාන පරිපථය ප්‍රතිධාන පරිපථයට යතුරක් කියලා. කියන්නේ ස්විච් එක. ඒ සංකේතවත් වෙන රූප සටහනක් තමයි මේ තියෙන්නේ. LED බල්බයක් තියෙනවා. එය දල්වන්න ඕනේ නම් IB ධාරාව, ඒ කියන්නේ ස්විච් එක ඔන් කරන්න. මේ තියෙන්නේ NPN ට්‍රාන්සිස්ටර් එක. භූගත කිරීම මගින් පෙන්වන්නේ ඍණාග්‍රය, අනිත් අග්‍රයේ ධන බව ඔබට තේරෙනවා. මේ අනුව ට්‍රාන්සිස්ටරයක අග්‍ර කෝෂයකට සම්බන්ධ කළ යුතු ආකාරය සහ එහි මූලික ක්‍රියාකාරීත්වය ඔබට පැහැදිලි ඇති. මේ එවැනි පරිපථ සටහන. කලින් පෙන්වුවේ රූප සටහන. මේ තියෙන්නේ පරිපථ සටහන. වෝල්ට් 9ක කෝෂයකට සම්බන්ධ කරලා තියෙනවා ට්‍රාන්සිස්ටර් එක. මෙතන Q1 2N 39.4 කියලා තියෙන ට්‍රාන්සිස්ටර් එකක්. ඔබට හුරු වෘතය නොමැති වුණත් මේ සංකේතයත් නිවැරදි. ට්‍රාන්සිස්ටර් වෙන් කරලා හඳුනා ගන්න වෘතයක් අඳිනවා. එය එම වෘතය නොමැතිව වුණත් ට්‍රාන්සිස්ටරයක් සංකේතවත් කරන්න පුළුවන්. මෙහි එමිටර් E අග්‍රයට තමයි කෝෂයේ ඍණාග්‍රය සම්බන්ධ වෙන්නේ. කෝෂයේ ධනාග්‍රය සම්බන්ධ වෙලා තියෙන්නේ C කලෙක්ටර් කියන අග්‍රයට. බේස් එක සම්බන්ධයි. ඒ ස්විච් එක හා සම්බන්ධයි. ඒ ස්විච් එක ඔන්, ඒ කියන්නේ සංවෘත කරොත් පමණයි I E I C ධාරා ගමන් කරන්නේ. එදිනෙදා අපිට මේක ක්‍රියාකාරකමක් මගින් මෙහෙම පෙන්වන්න පුළුවන්. ඔය දක්වා ඇති LED බල්බේ දල්වන්න නම් මේ තියෙන ට්‍රාන්සිස්ටරය මෙයත් වෘතයක් මගින් වෙන් කරලා නැහැ. ඒ ට්‍රාන්සිස්ටරේ පාදමට සම්බන්ධ කෝෂය සංවෘත කරන්න ඕන. ඒ සංවෘත කරනකන් ප්‍රතිධාන පරිපථයේ කෝෂ දෙකක් සම්බන්ධ බව ඔබට පේනවා. වෝල්ට් 12ක ඒ කෝෂ දෙක හරහා ධාරාව ගමන් කරන්නේ නැහැ. කෝෂ දෙක හරහා ධාරාව ගමන් කරන්නේ පාදම ධාරාව සක්‍රිය වුණොත් පමණයි. ඒ අපි කතා කර ක්‍රියාවලියෙන් පැහැදිලි වන්නේ ට්‍රාන්සිස්ටරයේ පාදම ස්විච් එකක් ලෙස ක්‍රියාත්මක වෙනවා. මේ ඊටාත්ම වැදගත් අවස්ථාවක්. අපිට ස්විච් එකක් නිර්මාණය කරන්න පුළුවන් මීට වඩා සරලව වුණත්. නමුත් මේක ඊටා වැදගත් කියලා කියනවා. ඇයි මේ? සාමාන්‍ය ස්විච් එක, ඒ කියන්නේ මැනුවල් ස්විච් එක තියෙන ක්‍රියාකාරීත්වයට වඩා බොහෝම සංවේදී, බොහෝම කාර්යක්ෂම භාවයක් මේ ට්‍රාන්සිස්ටරේ කියන ස්විච් එකේ තියෙනවා. එවැනි ස්විච් ක්‍රියාවලියේ ප්‍රයෝජනයක් තමයි මේ පරිපථයකින් දක්වන්නේ.
මේ ගණක යන්ත්‍රයක සරල රූප සටහනක්. ගණක යන්ත්‍රයක්. ඒ කියන්නේ කැල්කියුලේටර් එකක්. නිපදවන්න වැදගත් වන්නේ ට්‍රාන්සිස්ටරයක ස්විචර් ක්‍රියාවලිය. ස්විච් ක්‍රියාවලිය හැරුණකොට ට්‍රාන්සිස්ටරයක සංඥා වර්ධක ගුණයක් තියෙනවා. මේකත් බොහෝ සෙයින් වැදගත් අවස්ථාවක්. ඒ කියන්නේ ප්‍රධාන පරිපථයේ ප්‍රතිදාන පරිපථයේ තරංග වර්ධනය කරනවා. තරංගයක් කියන්නේ සංඥාවක්. මේ සංඥාව කුඩා වුවත් එය වර්ධනය කරන්න සමත් වෙනවා ට්‍රාන්සිස්ටරය. ඔබ මේ දකින රූපයේ ඔය ලොකුවට පෙන්වන කොළ පැහැති, රතු පැහැති උපාංගයේ ඒ ට්‍රාන්සිස්ටරය නිර්මාණය කරපු ආකාරය. රතු පැහැති ප්‍රදේශවලින් N අග්‍ර දැක්වෙනවා. කොළ පැහැති ප්‍රදේශයෙන් P අග්‍රය දැක්වෙනවා. එතකොට මේක NPN ට්‍රාන්සිස්ටරයක්. මැද තියෙන්නේ බේස්. මේ බේස් කරන්ට් එක යන්නේ මයික්‍රොෆෝන් එක කරා. ඒ කියන්නේ මේක ප්‍රධාන පරිපථය. ඊගාවට එමිටර් කලෙක්ටර් සම්බන්ධ වෙච්ච පරිපථයක් තියෙනවා. ඒක ප්‍රතිදාන පරිපථය. ඒට සම්බන්ධ කරලා තියෙනවා ස්පීකරයක්. කුඩා සංඥාවක් මයික්‍රොෆෝනයට දුන්නම ස්පීකරය මගින් ඒ වැඩි දියුණු කරනවා. ඒට දායක වන්නේ ට්‍රාන්සිස්ටරය. ට්‍රාන්සිස්ටරයක තරංග වර්ධක ක්‍රියාවලිය තමයි මේ රූපයෙන් පැහැදිලි වන්නේ. අපට ඒ ක්‍රියාකාරකමක් වශයෙන් කළොත් මෙන්න මෙවැනි රූප සටහනක් බලා ගන්න පුළුවන්. මෙහි ඉන්පුට් ඒ කියන්නේ ප්‍රධාන පරිපථය සඳහා තමයි ඔය ජැක් එකක් යොදලා තියෙන්නේ. ඒක යම්කිසි ධ්වනි ප්‍රභවයකට සම්බන්ධ කරන්න පුළුවන්. අවුට්පුට් එකට තමයි ස්පීකරය සම්බන්ධ කරලා තියෙන්නේ. මේ දෙක සම්බන්ධ වෙන ට්‍රාන්සිස්ටරය මේ කළු පැහැයෙන් දක්වනවා. මෙම පරිපථයට අවශ්‍ය අනෙකුත් උපාංග තමයි ඔය දක්වලා තියෙන්නේ. වෝල්ට් 5 කෝෂයක්, කන්ඩෙන්සරයක් වගේ දේවල්. ඒ වගේමයි ප්‍රතිරෝධයකුත් අවශ්‍ය වෙන අවස්ථා තියෙනවා. මේ විදිහට කුඩා ශබ්දයක් විශාල ශබ්දයක් බවට පත් කරනවා කියන්නේ සංඥා වර්ධකයක්. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටරයක සංඥා වර්ධක ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. දැන් ඔබට පේනවා ඉන්පුට් කියන කෙලවර දෙකලවර අතර තියෙන්නේ කුඩා තරංගයක්. අවුට්පුට් කියන දෙකලවර අතර තුර විශාල තරංගයක් තියෙනවා. කුඩා තරංගයක් වැඩි දියුණු කර විශාල තරංගයක් නිර්මාණය වීම ට්‍රාන්සිස්ටරයට සිදු කරන්න පුළුවන් දෙයක්. මේ වර්ධක ක්‍රියාවලිය බොහෝ සෙයින් බලපානවා අපගේ එදිනෙදා කටයුතු සඳහා. මුලින් සඳහන් කළ පරිදි ගුවන් විදුලි තරංග වර්ධනය සඳහා මේ යොදාගත් පිට තමයි රේඩියෝව එන්න කුඩා වුණේ, කාර්යක්ෂම වුණේ. ඒ වගේමයි පැහැදිලි වුණේ, මිල අඩු වුණේ. එවැනි මූලධර්මයක් තමයි මේ තියෙන්නේ. ආදායනය හෙවත් ඒරියලයක් තුලින් ලබා ගන්නා රේඩියෝ තරංග ට්‍රාන්සිස්ටරය මගින් වර්ධනය කරලා මයික්‍රොෆෝනයක් මගින් ශ්‍රවණය කරන අවස්ථාවක් මේ පරිපථයෙන් දැක්වෙනවා. ඊටාත්ම සරල අවස්ථාවක් මේ දැක්වෙන්නේ. මෙය ප්‍රායෝගිකව අපහසු වෙන්න පුළුවන් වුණාට මේ තමයි සත්‍ය తত্ত্বය.
වර්ධක ක්‍රියාවලියේ ප්‍රයෝජන මෙසේ දක්වන්න පුළුවන්. ඒ කියන්නේ ට්‍රාන්ස්මීටර් කියන්නේ ගුවන් විදුලි සම්ප්‍රේෂණය. මයික්‍රොෆෝන් එකට දෙන ශ්‍රව්‍ය සංඛ්‍යාත විදුලිය. වර්ධනය කරන්නේ ට්‍රාන්සිස්ටර් සහිත පරිපථයක් මගින්. එය ඇන්ටෙනාව මගින් අවකාශයේ විසිරුවා හරිනවා රේඩියෝ තරංග වශයෙන්. ඒ වගේමයි ගුවන් විදුලි යන්ත්‍රයේ ඇන්ටෙනා මගින් මේ රේඩියෝ තරංග සංග්‍රහණය කරගන්නවා. නැත්නම් ලබා ගැනීම සිදු කරනවා. එම තරංග වර්ධනය කරන්නේ ට්‍රාන්සිස්ටර් සහිත පරිපථයකින්. එවිට එය ශබ්ද තරංග වශයෙන් අපිට ශ්‍රවණය කරන්න පුළුවන් මට්ටමටපත් වෙනවා. ඒ අපි කතා කරේ ට්‍රාන්සිස්ටරයක සීච ක්‍රියාවලිය සහ වර්ධක ක්‍රියාවලිය. මේ සීච ක්‍රියාවලිය සහ වර්ධක ක්‍රියාවලිය විවිධාකාරයෙන් ක්‍රියාකාරකම් මගින් පෙන්වන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔබගේ පෙළ පොත්වලත් සඳහන් වෙනවා විවිධ ක්‍රියාකාරකම්. නමුත් මූල ධර්මය මෙයයි. සීච ක්‍රියාවලියේ මූල ධර්මය මගින් ගන්න තවත් ප්‍රයෝජනයක් මේ අවස්ථාවේ මම දක්වන්න කැමතියි. ඔබ අහලා ඇති LDR කියන උපාංගය. 6 ශ්‍රේණිය 7 ශ්‍රේණිය වැනි පන්තිවලදී මෙහි ක්‍රියාකාරීත්වය සහිත පාඩමක් තිබ්බා. LDR කියන්නේ ප්‍රතිරෝධකයක්. Light Depending Resistor. ආලෝක සංවේදී ප්‍රතිරෝධක. එහි බාහිර පෙනුම මෙහි දැක්වෙනවා. සංකේතයත් මෙහි දැක්වෙනවා. බාහිර පෙනුම සහ සංකේතය පිළිබඳව මදකට විමසිලිමත් වන්න. ඊගාවට මේ පරිපථය බලන්න. මෙහි LDR එකක් තියෙනවා. නමුත් කලින් දක්වන ලද සංකේතය නොවේ. සංකේත ආකාර දෙකකින් LDR දක්වනවා. ඉහත සඳහන් කළ සංකේත ආකාරය සහ මෙහි දැක්වෙන සංකේත ආකාරය. මෙන්න මේ විදිහට දක්වන්න පුළුවන් LDR එක ආශ්‍රයෙන් අපි පරීක්ෂා කර බලන්නේ ට්‍රාන්සිස්ටරයක සීච. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටරයක් සීචයක් ලෙස ක්‍රියාත්මක වන බව. මේ ක්‍රියාකාරකමෙන් ඔබට තවත් පැහැදිලි වේවි. සීචයක් කියන්නේ on off කියන දෙකට සීමා වුවත් යම්කිසි වෝල්ටීයතා අගයක් තුලින් මේ පාලනය වෙන අවස්ථාවක් මේ ක්‍රියාකාරකම වලින් පැහැදිලි වෙනවා. මේ දක්වලා තියෙන්නේ ට්‍රාන්සිස්ටර් එකක් වෙනකොට දෙකක් මෙතන යොදලා තියෙනවා. එකක් යොදලා මේ ක්‍රියාකාරකම කරන්නත් පුළුවනි. සහිත පරිපථය. මේ පරිපථයට LED බල්බයක් සම්බන්ධයි. ඒ වගේමයි LED බල්බයට ශ්‍රේණිගතව LDR එක යොදලා තියෙනවා. ප්‍රධාන පරිපථය තියෙනවා. මේ LDR කියන උපාංගයේ විශේෂත්වය ඔබට මතකද? LDR එක ප්‍රතිරෝධකයක් වුණත් ඒ ක්‍රියාත්මක වන්නේ පරිසරයේ පවතින ආලෝක තත්ත්වය අනුව. වැඩි ආලෝකයක් පතිත වේ නම් LDR උපාංගයේ මතට එවිට ප්‍රතිරෝධය අඩුවීම හේතුවෙන් LED බල්බය සහිත පරිපථය හරහා විදුලි ධාරාවක් ගමන් කරනවා. LDR එකට ආලෝකයේ සැපයීම තමයි LED බල්බයේ දැල්වෙන්නේ. නමුත් මේ අපට ඵලදායී විදියට යොදා ගන්න නම් අඳුරු තත්ත්වයක් යටතේ
LED බල්බේ දැල් වෙන්න ඕන. ඒ කියන්නේ ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන විදුලි පහනක් අපිට නිර්මාණය කරන්න පුළුවන් ඒ දේ සිද්ධ වෙනවනේ. අපි ඊළඟට මේ LDR එක ප්‍රධාන පරිපථයට යොමු කරනවා. ප්‍රධාන පරිපථයට යොමු කරාම ආලෝක තත්ත්වය යටතේ මෙහි ප්‍රතිරෝධය අඩු වෙනවා. ප්‍රතිරෝධය අඩු වුණාම ප්‍රධාන පරිපථයේ අඩු විභවයක් ගොඩනැගෙන්නේ. අඩු විභවය හේතුවෙන් ප්‍රතිදාන පරිපථය සක්‍රිය වෙන්නේ නැහැ. එහෙනම් අර සඳහන් කරලා තියෙන LED බල්බය දැල් වෙන්නේ නැහැ. දැන් අපි නැවතත් මේක අඳුරු තත්ත්වයක් යටතේදී විමසා බලමු. දැන් මේ LDR එකට අපි හිතමු ඔය ටෝච් එක නිවලා අඳුරු පරිසරයක් තමයි යොමු කරලා තියෙන්නේ. එවිට මෙහි ප්‍රතිරෝධය වැඩි. ප්‍රතිරෝධය වැඩි නිසා LED බල්බේ සහිත පරිපථය හරහා විදුලිය ගමන් කරන්නේ නැහැ. දෙවනුව මේ ප්‍රධාන පරිපථයට LDR එක සම්බන්ධ කරලා තියෙනවා. අඳුරු තත්ත්වයක් තියෙන්නේ. මෙහි ප්‍රතිරෝධය වැඩි. ප්‍රතිරෝධය වැඩි නිසා වැඩි විභවයක් යටතේ ප්‍රධාන පරිපථයෙන් ප්‍රතිදාන පරිපථයට වැඩි විභවයක් සපයනවා. එවිට වැඩි ධාරාවක් හේතුවෙන් LED බල්බ් එක දැල් වෙනවා. ඒ කියන්නේ අඳුරු පරිසරයකදී ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන විදුලි බල්බයක් අපට නිපදවා ගන්න පුළුවන්. එහෙමනම් දරුවනේ 11 ශ්‍රේණිය විෂය නිර්දේශයට අදාළ ඉලෙක්ට්‍රොනික විද්‍යාව පාඩම් ඒකකය මෙතකින් අවසන් වෙනවා. නමුත් මා ඔබ නැවත හමු වෙනවා වෙනත් විෂය ඒකකයක් යටතේ. එතෙක් ඔබට සුවබර අනාගතයක්. අයිබෝවන්.